හායි උදාර ප්‍රොඩක්ෂන්. අපි අද යන්නේ BMICH එකේ තියෙන ඉලෙක්ට්‍රික් වෙහිකල් මෝටර් ෂෝ එකක්. ඉතින් ඒක බලන්න තමයි අද අපි යන්නේ. ටිකට් එක වෙන්නේ රුපියල් 200යි. මාර්තු මාසේ 27, 28, 29 කියන දවස් තුනේ තමයි මේ ඉලෙක්ට්‍රික් මෝටර් ෂෝ එක BMICH එකේ තියෙන්නේ. ඉතින් මේ දවස්වල ලංකාවේ ප්‍රශ්නයක් වෙනවනේ පෙට්‍රල් නැති ප්‍රශ්නයක්. ඉතින් මේ පෙට්‍රල් නැති වාහන හොයනවා නම් ඔයාට මේ ඉලෙක්ට්‍රික් වෙහිකල් ඇවිල්ලා බලලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ගොඩාක් කම්පැනිස් තිබ්බා. ඒ ඒ කම්පැනිස් වල වාහන දාලා තිබ්බා. ඉතින් ගොඩාක් ඔයාලට මේ වාහන බලලා එතකොට මේ වාහන ගැන දැනගෙන ඒ දේවල් ගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි මෙතන ගොඩාක් ඩිස්කවුන්ට්ස් දාලා තිබ්බ වාහන වලට තව ෆිනෑන්ස් ඔප්ෂන්ස් තිබ්බා. ඉතින් ඒ වගේ එක එක ඔප්ෂන් තිබ්බා මේ වාහන ගන්න. ඉතින් වාහනවල එක එක වාහන වර්ග තිබ්බා අලුත්ම විදිහේ. එතකොට තව බයික් තිබ්බා, තව ඉලෙක්ට්‍රික් ත්‍රී වීල් තිබ්බා. එතකොට ඉලෙක්ට්‍රික් ස්කූටි, ඉතින් මේ තියෙන බයික් වර්ග. ඉතින් මේ බයික් වල ගණන් දාලා තියෙනවා. ඉතින් ඔයාලට කතා කරගන්න පුළුවන් මේ බයික් වල කරන විදිහ. එතකොට මේ බයික් වලට අවශ්‍ය මොනවාද මේ කොච්චර වෙලා චාර්ජ් කරන්න ඕනද ඒ දේවල් ඔක්කොම කතා කරගන්න පුළුවන්. තව මෙතන ඔය චාර්ජින් ඔප්ෂන් ගැනත් තිබ්බා. තව මේවා. ඉතින් මේ තියෙන්නේ ඉලෙක්ට්‍රික් බයික්. ඉතින් එක එක ඩිසයින් වල බයික් තිබ්බා. එක එක ඒ කියන්නේ චාර්ජින් මේ ඔප්ෂන් වල ඒවා. ඉතින් ඔයාලා BMICH එකට ආවොත් මේ වාහන බලලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මං කිව්ව අර චාර්ජින් ඔප්ෂන්. මේ තියෙන්නේ චාර්ජ් කරන ඉලෙක්ට්‍රික් වෙහිකල් චාර්ජ් කරන ඒවා. Green EV කියන ඒ කම්පැනි එකකින්. මේ තියෙන CDB Finance එකෙන්. ඉතින් ඔයගොල්ලන්ට මෙතනට ආවොත් ඔයාලා ගන්න වාහනේට ෆිනෑන්ස් එකක් දාගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ බයික්. ඉතින් එක එක වර්ගයේ බයික්, තව මෙන්න මේ වගේ E bike තියෙනවා. මේ ඇල්කාඩෝ එකෙන් කරන එක. ඉතින් BMICH එකේ සැප්තැම්බර් 27, 28, 29 කියන දවස් තුනේම මේ එක්සිබිෂන් එක තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා මේ දවස්වල මේ BYD වාහන, ඉලෙක්ට්‍රික් වාහන වලට හරිම මාකට් එකක් තියෙනවා. මොකද අපේ රටේ පෙට්‍රල් ප්‍රශ්නෙත් නිසා. ඉතින් මෙතන ගොඩාක් ලොකු ඩිස්කවුන්ට් හම්බ වෙනවා ඔයාලට ආවොත්. ඉතින් මේ වාහන බලලා ගන්න පුළුවන්. ඉතින් එක එක කම්පැනිස් වල එක එක වර්ගයේ නවීන පන්නේ වාහන තියෙනවා. සිංගල් කම්පැනි, එතකොට ඔය වගේ ගොඩාක් වාහන තියෙනවා. ඔයාලට ඇවිල්ලා බලලා මේ වාහන ගන්න පුළුවන්. මේ තියෙන්නේ e-bike. ඉතින් මෙතන ඔයගොල්ලන්ට ඇවිල්ලා ඒවත් කතා කරලා බලලා ගන්න පුළුවන්. මේක ලුමාලා සයිකල් එකෙන් තමයි මේ e-bike හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් මෙතන එක එක වර්ගයේ මං කිව්වා වගේ වාහන තියෙනවා. අලුත්ම ඩිසයින් එකේ අලුත්ම මොඩල් එකේ මේ Hyundai කියන බ්‍රෑන්ඩ් එකේ වාහන. ඉතින් ඔයාලට ඇවිල්ලා කතා කරලා බලලා ඉතින් මේ ගොඩාක් අය මේ වාහනවල නැගලා බලලා වාහනවල ඔප්ෂන්ස් මොනවාද ඒ දේවල් බලනවා. ඉතින් ස්කූටිස් ගොඩක් තියෙනවා. ඒ කියන්නේ ස්කූටි කම්පැනිස් දෙකක් විතර තියෙනවා. ඉතින් ඔයාලට බලලා කැමති වාහනේ තෝරලා බලලා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මෙතන ඇවිල්ලා ඔයාලට ගෙවන්න ගන්න පුළුවන් විදිහට කතා කරගන්න පුළුවන්. ෆිනෑන්ස් කම්පැනිස් තියෙනවා CDB finance එක එහෙම. ඉතින් ඔයාලා අපේ තාමත් YouTube channel එක subscribe කරලා නැත්නම් අපේ YouTube channel එක subscribe කරන්න අපේ TikTok page එක follow කරලා තියාගන්න. අපි තවත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. ආයෙත් මේ වගේ වීඩියෝ එකක් අරන් එන්නම්. Thank you for watching.